සුබ දවසක් ඉස්සෙල්ට එක අප්ඩේට් YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද කතා කරන්නේ Hutch පාවිච්චි කරන අයට unlimited calls messages ගන්න ටිප් එකක් ගැන. ඉතින් මේකට ඔයාට දවසටම රුපියල් 10ක් වගේ තමයි යන්නේ. රුපියල් 10ට ඔයාට පුළුවන් දවසටම කතා කරන්න මැසේජ් කරන්න. ඉතින් බලමු අපි මේක කොහොමද කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ Hutch videos unlimited plans ඒ වගේම free reload ගන්න හැටි මම මගේ channel එකේ Hutch අයට ගොඩක් videos දාලා තිනවා. ඒවත් ගිහින් බලන්න. එහෙනම් subscribe කරලා එකතු වෙන channel එකත් එක්ක video share කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම ඉස්සෙල්ලාම කිව්වා වගේ ඔයාට මේ plan එක active කරගන්න ඔයාගේ phone එකේ රුපියල් 10ක credit balance එකක් තියෙන්න ඕනේ. ඉතින් රුපියල් 10ක් තියෙනවා නම් ඔයාට පුළුවන් දවසටම කතා කරන්න, දවසම message කරන්න Hutch එහෙම නැත්නම් Hutch etisalat ඒ කියන්නේ 0.72 වගේ මේ වගේ unlimited කතා කරන්න message කරන්න පුළුවන්. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ තරුවයි 255යි hash ගහලා ඔයාගේ Hutch sim එකෙන් dial කරන එක. dial කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් Hutch big talk unlimited calls and SMS කියලා ඔයාලට බලා ගන්න පුළුවන් 0.78යි 0.72 කියන්නේ Hutch etisalat numbers වලට පුළුවන් ඔයාලට මේ වගේ unlimited calls SMS ලබා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් රුපියල් 10කට කියන්නේ එක දවසකට එක දවසින් expire වෙන්න හදාගන්න. එහෙම නැත්නම් පුළුවන් ඔයාට දවස ඒ කියන්නේ පැය 24ක් යනකොට මේක දැන් රුපියල් 10 unlimited plan එක අයින් වෙනවනේ. ඒ අයින් වෙනකොට ඔටෝම ඔයාගේ රුපියල් 10ක් තියෙනවා නම් ඒ කියන්නේ phone එකේ balance එකක් තියෙනවා නම් ඒ balance එකෙන් මේ package එක active වෙන විදිහට හදන්නත් පුළුවන්. ඉතින් මම මේකෙන් මොකද හැම දවසකට මේක හරියන්නේ නැති හින්දා අපරාධ බොරුවට රුපියල් 10ක් කැපෙනවා. එතකොට එක දවසකට ඒ හින්දා ඔයාලට පුළුවන් එක දවස ගානේ මේක ඇක්ටිව් කරගන්න රුපියල් 10ක් දීලා අර වගේම. ඉතින් මං ඒ හින්දා මේකේ පළවෙනි එක ටයිප් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට මැසේජ් එකක් එනවා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. Hutch එකෙන් ඔයාගේ පැක් එක ඇක්ටිව් වුණා කියලා ඔයාට පුළුවන් 0.78 0.72 numbers වලට රුපියල් 10කට unlimited calls unlimited message ලබා ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් වීඩියෝ එක බලලා subscribe කරලා like එකක් දාලා යන්න. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.